හිතු මනාපෙට නිකරුණේ කැපුවොත් ගස්, වන්දි ඉල්ලගෙන පහළට එනවා කඳු පස්, උදුරගත්තොත් පොළවට අයිති ලේ ඉස් මස්, භයානකයි ස්වභාව ධර්මයෙන් වදිද්දී වස්. දරාගත්තට හැමෝගෙම දුක් වේදනා දොස්, ඉවසන්නේ නෑ කෙරුවොත් සීමාව ක්‍රොස්, මොහොතකින් කරන්න පුළුවන් රටක්ම ලොස්, ස්වභාව ධර්මයා තමයි කාගෙත් ලොකු බොස්. ගං ඉවුරක් දිය ඇල්ලක් වැව් තාවුල්ල කරන්නේ නැතුව මිස්, තණ්හාවෙන් හෝටල් හැදුවා වනාන්තරත් කරලා ඩිස්. ගජ මිතුරු වාසි අරගෙන ලස්සන පරිසරය කෙරුවා හිස්. තක්කඩි මහත්තුරුම දැන් ඕන් ඇවිල්ලා දෙන්න අසරණයින්ට කිස්. දර්ශනයෙන් තොර අන්ධ ආගමික භක්තියකින් පුස්, කොන්ක්‍රීට් ගොඩ ගහනවා නාය යන කඳුවලත් උස්. මහා ශාස්තෘවරු අද හිටියනම් විහිදුවමින් මෛත්‍රියේ රැස්, මේ විනාශය දැකලා තෙත් වෙයි උන්වහන්සේලාගේත් ඇස්. කුණාටු සුළිසුළන් මහ වැසි විදියට පෙරළගෙන වෙස්, ස්වභාව ධර්මය සැරෙන් සැරේ කරනවා කර්මය ටෙස්. හිමි කරගත් සියල්ල අහිමි වන වේදනාවෙන් තිය තියා දෙස්, තැන් තැන් වලට විසි වෙනවා අපේම උන් ඉත්තෝ වගේ චෙස්. අවදානම ගැන අවධාරණය කරද්දි නිතර බ්‍රේකින් නිවුස්, බොරු පතුරලා කැත වැඩත් කරනවා සමහර හිඟන්නෝ වීව්ස්. අතාරින්න කිව්වත් ජීවිතේම දිය කරලා හදාගත්ත සිහින හවුස්, පෘථග්ජන මිනිස්සුන්ට අමාරුයි වෙන්නේ එකපාරටම තවුස්. වැස්සට පස් මෙලෙක් වෙද්දි වගේ උණු කරපු චීස්, දිය ඇලි වලින් ගලන්නේ මහා කඳු පහත් කරන ග්‍රීස්. මූල පද්ධති උදුරගත්ත පොළවක් වෙන්නේ කොහොමද ෆ්‍රීස්? දැන්වත් නවත්තමු අපි මේ මහා අපරාධය ප්ලීස්.